අද අපි කතා කරන්න යන්නේ හින්දි ඩ්‍රාමා එකක් ගැන. ඩ්‍රාමා එකේ නම තමයි පති පත්නි ඖර් වො දෝ කියන ඩ්‍රාමා එක. මේ ඩ්‍රාමා එකේ ප්‍රේමය, සිනහා, නාට්‍යමය සිදුවීම්, සම්බන්ධතාවල ගැටලු, සුහද බවක් තියෙන විනෝදාත්මක චිත්‍රපටයක් විදියට හඳුන්වන්න පුළුවන්. මේ ඩ්‍රාමා එකේ සැබෑ කතාව නිකුත් වී නොමැති නිසා වාර්තා අනුව නිල ප්‍රකාශ වලට අනුව කෙටියෙන් කතාව කියන්නම්. විවාහ ජීවිතයේ විහිළු සහ ගැටලු තේමාවෙන් උද්ගත වුණ රොමැන්ටික් කොමඩි ෆිල්ම් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ආයුෂ්මාන් ඛුරානා, සාරා අලි ඛාන්, රකුල් ප්‍රීත් සිං සහ වමිකා ගබ්බි යන අය මෙහි නළු නිළියන් විදිහට රඟ දක්වනවා. ප්‍රධාන චරිතය විදිහට රඟ දක්වන්නේ ආයුෂ්මාන් ඛුරානා නම් විසින්. සාරා අලි ඛාන් විසින් ප්‍රධාන නිළිය විදිහට රඟ දක්වනවා. මේ මූවි එක රිලීස් වෙනකම් බොහොම උද්යෝගයෙන් බලාපොරොත්තු වෙන ප්‍රේක්ෂක පිරිසක් ඉන්නවා කියලා වාර්තා වෙලා තියෙනවා. ඉතින් මේ ලස්සන ඩ්‍රාමා එක රිලීස් වෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ 2026 මාර්තු 4 එනම් හෝලි දින නිකුත් වෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. කොහොම නමුත් මේ ඩ්‍රාමා එක කොමඩි, රොමැන්ටික්, ලව්ලි යන මූමන්ට් වලින් පිරීලා තියෙන නිසා හොඳ උද්යෝගමත් විනෝද ජනක මූවි එකක් විදියට ඕගොල්ලන්ට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ ඩ්‍රාමා එක ගැන වැඩි විස්තරයක් ඔවුන් සඳහන් කරලා නෑ. ඒ නිසා මෙච්චර තමයි ඉතින් ඩ්‍රාමා එකේ විස්තර තියෙන්නේ. හැබැයි 26 මාර්තු මාසේ රිලීස් වෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. එහෙනම් ඉතින් තවත් අලුත් ඩ්‍රාමා එකක විස්තර අරගෙන නැවත හමු වෙමු.